පරිදි ස්පෙලිං පාඩමෙන් මෙලෙසම ඔබ මුණ ගැසෙනවා. අක්ෂර වින්‍යාස ගැටලු ඒ වගේම ඉංග්‍රීසි වචනවලට අකුරු ගැලපීම ගැන ඔබ සමග සජීවීව සාකච්ඡා කරමු. ඇත්තටම මුලලා ඉංග්‍රීසි වචනවලට අකුරු ගලපන්න ඉගෙන ගන්න එක ඔබට පහසුවක් වේවි. මොකද සමහර අය අතරින් පතර යම් යම් දේවල් දන්නවා. නමුත් නිතර පටලවන සුළු ස්වරූපයක් තියෙනවා. ඉතින් පටලවන්නේ නැතුව කොහොමද හරියට ඉංග්‍රීසි වචනයකට අකුරු ගලපන්නේ? පාඩම් 10ක් 15ක් එක දිගට බලන්න. හැමදාම දවල් 12:45ට පමණ අපි මේ ආකාරයට සජීවීව ඔබ හමුවට එනවා. පුංචි විනාඩි 10ක 15ක පාඩමක්. දවස් 10ක් 15ක් හරියට ෆලෝ කරන්න. ඔයාට ඕනම වචනයකට අකුරු ගලපන්න ඉගෙන ගන්න පුළුවන්. දැන් මූලිකව ඔබ ඉගෙන ගන්න ඕනේ A E I O U කියන අක්ෂර පහ. මේ අකුරු පහෙන් තමයි හැම වචනයක්ම අපි ගලපන්නේ. A අකුරෙන් අයන්නේ ශබ්දය, E අකුරෙන් එයන්නේ ශබ්දය, E අකුරෙන් ඉයන්න නෙවෙයි වැඩිපුර එන්නේ. E අකුරෙන් වැඩිපුරම ඉන්නේ එයන්නේ ශබ්දය. U අකුරෙන් වැඩිපුරම එන්නේ උයන්නේ ශබ්දය සහ අයන්නේ ශබ්දය. U අකුරේ අයන්න තියෙනවා. අංකල් කියලා ලියන්නේ U අකුරෙන් පටන් ගන්නෙ. U N C L E අංකල්. කුඩය අම්බ්‍රෙල්ලා පටන් ගන්න U අකුරෙන්. U අකුරේ බහුලව අයන්නේ ශබ්දය තියෙනවා. U අකුරේ U ශබ්දයක් තියෙනවා. ඒ වගේම O අකුරේ O ශබ්දය තියෙනවා, අයන්නේ ශබ්දය තියෙනවා. I අකුරේ I ශබ්දය තියෙනවා, ඉයන්නේ ශබ්දය තියෙනවා. I අකුරේ වැඩිපුරම තියෙන්නේ ඉයන්නේ ශබ්දය. ඒ අනුව PI වුණොත් පියන්න, LI වුණොත් ලියන්න, MI වුණොත් මියන්න, SI වුණොත් සියන්න, RI වුණොත් රියන්න. ඒ විදිහටයි ඒ ශබ්ද යෙදෙන්නේ. PA නම් පයන්, RA රයන්, MA මයන්. E අකුරේ ශබ්දේ වැඩිපුරම හොයා ගන්න ඕනේ එයන්නට. ME වැඩිපුරම එන්නේ මියන්නද මෙයන්නද? වැඩිපුරම එන්නේ මෙයන්න. එයන්නේ ශබ්දේ තමයි E අකුරේ තියෙන්නේ. ME නම් මෙයන්න, LE නම් ලෙයන්න, RE නම් රෙයන්න, SE නම් සෙයන්න, TE නම් තෙයන්න. I කියලා આવොත් I කියලාවත් ශබ්ද වෙනවා. ඉයන්නත් ශබ්ද වෙනවා. PI නම් තියන්න, BI නම් බියන්න, PI නම් පියන්න, RI නම් රියන්න. හැබැයි ඒකම අනිත් පැත්තට I කියලාමත් ශබ්ද වෙනවා. BI නම් බයි, RI නම් රයි, MI නම් මයි, GI නම් ගයි, HI නම් හයි. හයි විතරක් නෙමෙයි හැබැයි HI හායි කියලා කියනවා. අපි මේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් වලදී හායි කියලා මෙසේජ් එකක් දානවා. H අකුර කැපිටල් ලියලා I අකුර දාන්න හායි කියලා. හැබැයි අර ඉරකිතිතකි එන්නත් ඕනේ. එක්ස්ක්ලමේෂන් මාක් එක එන්නත් ඕනේ. විරාම ලක්ෂණය එතන. සුබ පැතීමේ ලකුණ කියලා අපි කියන්නේ. හායි කියලා ලියනකොට H අකුරයි I අකුරයි තමයි හායි වෙන්නේ. ඒක හායි නෙවෙයි හායි. H අකුරයි I අකුරයි. ඊට පස්සේ එතන සුබ පැතීමේ ලකුණ යෙදෙන්න ඕනේ. හොඳයි. අපි එහෙමනම් බලමු අලුත් වචන ටිකක් ඉගෙන ගන්න. විශේෂයෙන්ම අපි දවසින් දවස අක්ෂර වින්‍යාසය පිළිබඳව අපි දැනුම මතකය දියුණු කරගනිමින් ඉදිරියට යන ගමනක් මේ යන්නේ. දවස් 10ක් 15ක් එක දිගට මේ පාඩම් පෙළත් එක්ක ඒකාත්මික වෙන්න කියලායි අපි ඔබෙන් ඉල්ලන්නේ. පොඩ ඔයාට ඔයාගේ දැනුම මතකය දියුණු කරගන්න පුළුවන්කම තියෙනවා. බලමු කොහොමද මේ අක්ෂර වින්‍යාස ගැලපීම හරියටම යොදන්නේ කියලා. ඇත්තටම අපිට E අකුර දැකපු ගමන් ගොඩාක් වෙලාවට මතක් වෙන්නේ E අකුරේ ඉයන්නේ ශබ්දය. E අකුරේ ඉයන්නේ ශබ්දේ නැතුව නෙවෙයි. නමුත් E අකුර ඉතා බහුලව අපි යොදාගන්නේ භාවිතා කරන්නේ එයන්නේ ශබ්දේ. PE නම් පෙයන්න. පෙන් කියලා ලියනකොට කොහොමද අපි ලියන්නේ? පෙන්. PEN පෙන්. PEN පෙන්. ඒ වගේමයි අපි ගත්තොත් DEN D අකුරයි E අකුරයි ආවොත් ඩයන්න වෙනවා. DEN
den කියලා යෙදෙන. den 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 මොකද්ද den කියන්නේ? ඔය සත්තු ඉන්න ගුහාව den එක කියලා කියන්නේ. සාමාන්‍යයෙන් කොටි වලස්සු එහෙම ඉන්න ගුහාවකට අපි කියනවා den එකක් කියලා. ඒ වගේමයි ten 10 men man කියන පදේ බහුවචන men men ඉතින් මේ මූලික අක්ෂර ටික වාට මතක තියෙන්න ඕනේ මොන දේ කරන්න ගියත් vowels ටික e අකුරෙන් අයන්න e අකුරෙන් එයන්න i අකුරෙන් ඉයන්න o අකුරේ අයන්නයි ඔයන්නයි o අකුරේ වැඩිපුරම තියෙන අයන්නේ ශබ්දය p o නම් p r o නම් r එහෙම මතක තියාගන්න u අකුරේ අයන්න තියෙනවා උයන්න තියෙනවා දැන් o අකුර අපි ගත්තොත් o අකුරේ බහුලව තියෙනවා o ශබ්දය ඒ වගේම අයන්නේ ශබ්දයක් තියෙනවා දැන් ටෝකියෝ කියලා අපි ලියන්නේ ජපානයේ අගනුවර TO තමයි ටෝ වෙන්නේ ඊළඟට අල් කයන්නට K අකුර ටෝක් යෝ වෙනකොට YO ටෝකියෝ සමහර තැන්වල O කියලා ඇදෙනකොට R අකුරක් එනවා ඒක මතක තියාගන්න O යන්න ඇදෙනවා නම් R අකුරක් එන අවස්ථා තියෙනවා ඒ හැමතැනම එන්නේ එතනදී අපි කියන්නේ 50ට 50 නීතිය කියලා ඒ කියන්නේ ස්පෙලිං වල තියෙනවා 50ට 50 නීතිය O කියලා ඇදෙනකොට R අකුර එන තැන් තියෙනවා 50%ක් R අකුර නැති තැන් තියෙනවා 50%ක් දැන් ටෝකියෝ වල R අකුරක් ඉන්නේ නැහනේ ටෝකියෝ වල පොඩ්ඩක් යන්තම් ඇදෙනවනේ O යන්න ඉතින් 50ට 50 නීතිය කිව්වා මේක ලොකු දෙයක් වාට දැන් ඔය ලක්ෂපති වැඩසටහනෙත් තියෙන්නේ 50ට 50 ලේසියිනේ නේ එහෙම දෙන එක chance එකක් ඉතින් ඒ වගේ ස්පෙලිං අල්ල ගන්න ඕනේ O යන්න ඇදෙනකොට R අකුර එන තැනුත් තියෙනවා ඒක පොඩි මතකයක් තියෙන්න ඕනේ හරි මෙතන R අකුරක් එනවා හැබැයි නිහඬයි වරායට කියන්නේ පෝට් වරායට පෝට් කියනවා එතන POR තමයි පෝය PORT අල්ට යනවල T අකුර විතරයි හල් අකුරකට නිතරම ඉන්නේ එක අකුරයි දෙවියට God කියනවා එතන R අකුරක් එන්නේ God දෙවියා GOD ගයන්නේ ශබ්දේ ඉන්නේ G අකුරෙන් ඊළඟට බල කරනවා කියන්න හෝ බලයට force කියන බල කරනවාට force කියන ක්‍රියාපදයක්. එතකොට එතන for කියලා ඇදෙනවානේ. force FOR for සඳහා කියන්නත් for කියන්නේ FOR ඊළඟට අල්සයන්නක් කියනවා ඉංග්‍රීසි භාෂාවේ අගට එන අල්සයන්න බහුලව ක්‍රම දෙකකට එනවා. CE වලිනුත් එන්න පුළුවන් SE වලිනුත් එන්න පුළුවන්. එතන 50ට 50 නීතිය දැන් ගොඩක් තැන්වල ස්පෙලින් තියෙන්නේ 50ට 50. දැන් මුකුත්ම දන්නේ නැතුවට වඩා හොඳ නැද්ද 50ට 50 නීතියෙන් ඉගෙන ගන්න. ඒ කියන්නේ මේක මෙහෙමත් වෙන්න පුළුවන් මෙහෙමත් වෙන්න පුළුවන් කියලා දෙකයි තියෙන්නේ. ඒතකොට මේ ක්‍රම දෙකෙන් එකක් මතක තියාගන්න. මතකේ පොඩ්ඩක් තියෙන්න ඕනේ. ඔක්කොම නිකම්ම සිද්ධ වෙන්නේ නැහැ. මෙතන අල්ස යන්න එන්නේ CE. මතක තියාගන්න බොහෝ විට ඉංග්‍රීසි වචනවල අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. ඒකත් 90ක් විතර එන දෙයක්. ඒතර ලේසි අපිට අකුරු ගලපන්න. අගට එන හල් අකුර E අකුරක් හා සබැඳේ. අල්පයන්න PE, අල්බයන්න BE, අල්මයන්න ME, අල්ඩයන්න DE, අල්ගයන්න GE, අල්සයන්න SE, අල්ලයන්න LE. අගට ආව. දැන් අපි ටයිල් කියලා ලියන ඔලු කැටේට ටයිල්. ටයි කියන්නේ TI. ටයි I කියලා හෙනවනේ TI. අල්ලා යන්න LE. TILE. ටයිල්. O අකුර බහුලව අයන්නේ ශබ්දයේ වගේම ඔයන්නේ ශබ්දයක් ලබා දෙනවා. දෙවියා God GOD. ටෝකියෝ කියනකොට TOKYO. දැන් I අකුරේ බහුලව තියෙනවා ඉයන්නේ ශබ්දය. දැන් ශ්‍රී ලංකා කියලා ලියනකොට ශ්‍රී ශබ්දිකුත් එක්කනේ ඉන්නේ ශ්‍රී SRI ශ්‍රී. ලංකා කියන්නේ LANKA ලංකා ශ්‍රී ලංකා ගසට කියන්නේ tree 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 එතකොට tree කියලා ඇදෙනවා නම් double E කියලා ඇදෙනකොට ග්‍රීසිය එතකොට එතන ග්‍රී කියලා ඇදෙනවා ගයන්නේ ශබ්දය රයන්නේ ශබ්දය දෙකම තියෙනවානේ ග්‍ර් කියනකොට එතකොට G අකුරයි R අකුරයි
ග්‍රී කියලා දෙනකොට GR double. ඊළඟට අල්සා යන්න CE. මම කියවනේ අඟට එන අල්සා යන්න CE දෙනවා SE දෙනවා 50ට 50 නීතිය. හරියට දවස් 10ක් ෆලෝ කරන්න මේ පාඩම් ටික ඔයාලට ස්පෙලිං පුළුවන් වෙනවා. ලොකු විශ්වාසයක් ඔයාලට ඇති වෙනවා මට පුළුවන් කියලා. ඒ විශ්වාසය තමයි පුළුවන්කම කියන්නේ. ග්‍රීස් අල්සා යන්න CE. ඊළඟට සාමයට කියන්නේ පීස්. දැන් මං කිව්වා E කියලා ඇදෙනකොට ඩබල් E එනවා කියලා. ඒ වගේමයි E කියලා ඇදෙනකොට E අකුරයි A අකුරයි එන අවස්ථාවක් තියෙනවා. E අකුරයි A අකුරයි ඇවිල්ලා E වෙනවා. P. එතකොට එතනත් 50ට 50 නීතිය. P කියලා ඇදෙන ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. තවත් ක්‍රම තියෙනවා ඇදීමට වැඩිපුරම P යන්න ඇදෙනවා නම් P යන්න. හොය E කියලා ඇදෙනකොට PEA වෙන්න පුළුවන් නැත්නම් PEE වෙන්න පුළුවන්. ඇත්තටම PEEP කියන්නේ මුත්‍රා කරනවා. PEE. දැන් මෙතන PEAP යන්න උනා අල්සා යන්න කොහොමද ආවේ? CE. අඟට එන අල්සා යන්න බලන්න ගොඩක් තැන්වල CE එනවනේ. පීස් සාමය. හැබැයි අල්සා යන්න SE කියලා තියෙනවා. මී මැස්සට B කියනකොට BEE. ඉතින් කොහොමද සර් මතක තියාගන්නේ EE දෙන්නේ E දෙන්නේ කියලා? අන්න ඒක තමයි කියන්නේ ඕනවට වඩා හැමදේම නිකම් බලාපොරොත්තු වෙන. හැමදේම නිකම් බලාපොරොත්තු වෙන්න එපා. 50ට 50 නීතියෙන් යන්න. එතකොට එතන පොඩි මතකයක් ඕනේ. EE වලක් E යන්න තියෙනවා EA වලක් තියෙනවා. දැන් මී මැස්සට එන B එක BEE කියලා එන්නේ කියලා මේ මතකය ඔයා හදාගන්න. මී මැස්සා B BEE. දැන් අපි ග්‍රීසිය ගැන මතක් කළානේ. ග්‍රීසිය ග්‍රී GR අල්සන් CE. සාමයට පීස් කොහොමද ආවේ? P and PEA. දැස් දෙක පියාගෙන එකපාරක් මතක් කරන්න මතක හිටිනවා. ඒ දැන් දන්නවනේ 50ට 50 එක්ක මේක කියලා දන්නවනේ. මොකුත් මොන දන්නවට වඩා එක්ක මේක කියලා දැනගන්න කොච්චර දෙයක්. එතකොට PE කියනකොට PEA. අල්සා යන්න CE වෙනවා. සාමය පීස්. අපි කලින් ගත්ත ශ්‍රී ලංකා කියන වචනේ ශ්‍රී කියන්නේ SRI ලංකා වෙනකොට ලයන්න LA අල් නයන්නට එන්න අකුර මැදට එන හල් අකුරු බොහෝ විට එක අකුරයි එන්නේ. අල් නයන්න නම් එන්න අකුර අල් පයන්න නම් P අකුර අල් බයන්න නම් B අකුර අල් ගයන්න නම් G අකුර. ඒතර ලංකා ලයන්නට LA කයන්නට K කයන්න දෙකම එකයි. ඒ අකුරෙන් එන්නේ කයන්න KA ශ්‍රී ලංකා. ඉතින් අද සාකච්ඡාව ඊට වඩා මම ඉදිරියට ගෙන යනවා. බොහෝ කෙටි පාඩමක් අපි කරන්නේ. නමුත් ඔයා දවස් 10ක් 15 එක දිගට අපි ස්පෙලිං පාඩමකට සම්බන්ධ වෙන්න. හැබැයි පෑනක් කොලයක් අතේ තියාගන්න. අපි කියනකොට ඔයත් ලියන්න. එක වචනේ 3 පාරක් ලියන්න. උනන්දුවෙක් මාත් එක්ක මේ ස්පෙලිං පාඩම කරන්න දවස් 10ක් 15ක් මට ස්පෙලිං පුළුවන් වෙනවා. ස්පෙලිං හදාගත්තේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි භාෂාව ඉගෙනීමේ ක්‍රියාවලිය අතරමං වෙනවා. ස්පෙලිං හදා ගන්න ඕනේ. හෙටත් අපි හමු වෙමු. දහවල් 12:45ට මේ ආකාරයට පුංචි ස්පෙලිං පාඩමකින්. Wish you all the best.